අද ඔක්තෝබර් මාසේ 13 වෙනිදා. සුබම සුබ උදෑසනක් වේවා මගේ ආදරණීය හිත ඇත්තනි ඔයාලා හැමෝටම. වැස්සේ නම් අඩුවක් තාමත් නැහැ පේන්න. දැන් වෙලාව 8ට කිට්ටුයි. අද ටිකක් උදේ වෙනකම්ම නිදාගත්තා. පිරිසිදු වෙලා ඇවිල්ලා ඊට පස්සේදී මම වතුර එකක් ගහගත්තා. දැනෙන සීතල පොඩ්ඩක් අඩු වෙන්න කියලා කිරි කෝප් එකක් දීවනම් හොඳයි කියලා හිතුවා. කිරි පිටි එකත් ඉවරයි. ඊට පස්සේ මම අලුතෙන් රීටේක් කරගත්තා. කිරිපිටි පැකට් එක පුංචි පැලයක් හරි මොනවා හරි හිතව ගන්න ඕන වුණොත් කියලා මේ විදියට කපලා අරන් තියාගත්තා. බිස්කට් එක කිරි කෝප් එක දීලා පොඩ්ඩක් වෙලා වහින වැස්ස දිහා බලාගෙන හිටියා. ඔන්න චුට්ටක් පෑව විතරයි පොඩ්ඩක් මිදුලට බැස්සා. මේ විදියට වැහි බින්දු මල් පත්‍රවද වැටිලා තියෙනවා. බලන් ඉන්නම හරිම ආසයි. ඒක වෙනමම වෙනස් හැඟීමක්. ඒ වගේම භාවනාවක් වගේ මුළු හිතම සුවපත් කරනවා. ඉතින් මේ ජීවිතේ පුංචි පුංචි තැන් සතුටින් විඳින්න. ඒක අපේ මනසටත් හොඳයි. මං හැමදාම ඔයාලට කියනවනේ සබහාදහම කියන්නේ මේ මනස සුවපත් කරන වස්තුවක්. ඒ නිසාම ජීවිතේ පුංචි පුංචි තැන් කවදාවත් මගහැරෙන්න ඉඩ දෙන්න එපා. මාළු අම්මා පුංචි පැටව් දාලා හරිම සතුටුයි. දැන් අපිට තව මාළු ටිකක් තියෙනවා. ඉතින් එයාලා වෙනම බෝතලයකට වෙන් කරගත්තා. ඊට පස්සේදී ඔලු පැල ටිකකුත් සුද්ධ කරගත්තා. ආයෙමත් පිරිසිදු වෙලා ඇවිදින් ටිකක් වෙලා ඉඳලා දවල්ට උයන්න පටන් ගත්තා. මුලින්ම කරේ අවශ්‍ය දේවල් කපලා වෙන් කරගත්තා. භාජන පවා පැත්තකින් තියාගත්තා. දැන් තියෙන්නේ නිදහසේ උයන්න. මුලින්ම අල ටික තැම්බෙන්න තියාගත්තා. ඉතින් අයින් කරගත්ත මේ අල පොල්තු ටික මල් පැලවලට. අල ටිකක් තැම්බීගෙන එන්නේ පරිප්පු ටික අද ටෙම්පරාදුවෙන්ම උයාගන්න හිතුවා.
අල ටිකක් මේ විදියට තෙල් දාගත්තා. ඊට පස්සේ කපඩම් ටිකකුත් බෙදගත්තා සොසේජස් එකක් එක්ක. මේ වෙද්දි බතත් හරි දැන් ඔක්කොම යල ඉවරයි. දැන් මං දවල්ට කන්නයි සූදානම් වෙන්නේ. ටීවී එක දාගත්තම කැමල් ෆිල්ම් එකක් ගියා. ඒකත් බල කෑම කාලා ෆිල්ම් එක ඉවර වෙනකම් බලන්න හිතුවා. ඒකත් ඉවර වෙලා ඇඟ හොදගෙන පිරිසිදු වෙලා ඇවිදින් පහන තියත්තා. ඉතින් අද දවසේ ප්‍රාර්ථනා කරේම මේ වැස්ස හින්දා කිසිම කෙනෙකුට කිසිම හිංසාවක් පීඩාවක් නොවෙනවා කියලා. හැම කෙනෙක්ගේම ජීවිත ආරක්ෂා වේවා කියලා. ආයෙමත් ඉක්මනින් එනකම් පරිස්සමින් සුරක්ෂිතව ඉන්න. බුදු සරණයි.